ලංකාවේ කෑමක් කන්න. අද තමයි ආවට පස්සේ ඇත්තටම හම්බුනේ මාස දෙකකට පස්සේ. බලමු කෑම එකේ මොනවද තියෙන්නේ කියලා. මේ විදිහට දිග අරගත්තා. කෙසෙල් කොලේ මොත්තලා ලංකාවේ විදිහටම තියෙනවා. ඇත්තටම හරි සතුටුයි මෙහෙම දකිද්දිත් අපේ රසට අපේ විදිහටම තියෙනවට කෑම එකක්. බලන්නකෝ, look at this. මාළු තියෙනවා, පරිප්පු තියෙනවා, මෑකරල් තියෙනවා, වට්ටක්ක තියෙනවා, කොළ තියෙනවා, හාල් මැස්ස බැදුමක් තියෙනවා. ඇත්තටම හරිම රස පාටයි. මේ පපඩම්. පපඩම් කන්න ආසයි වුණාම එයා පපඩම් පැකට් දෙකක් මේ වල තිබ්බා. ඇත්තටම thank you. Thank you so much. එහෙම පපඩමුත් එක්ක මිරිස් බැදපුවක් තියෙනවා. බලන්නකො ලස්සන කෑමකි. ලංකාවේ රහට කෑමක් කන්න ආසයි වුණා. ඇවිල්ලා මාස දෙකකට පස්සේ අද තමයි මේ කෑමක් හම්බුනේ ලංකාවේ විදිහට කන්න. ඇත්තටම මට වීඩියෝ එක කරන්න අමතක වුණා. දැන් තමයි මේ කනම කටක් කෑවා. ඇත්තටම හරි රසයි. පපඩම් කන්න ආසයි කිව්වම එයා මේ පපඩම් පැකට් දෙකක්ම දාලා ඉවර තිබ්බා. Thank you so much. ඔන්න ඔය විදිහට දෙවෙනි කට කෑවා. ඇත්තටම ගොඩක් රසයි. Thank you ආයි වාරයක් කියනවා. ආයි thank you, thank you. ඇත්තටම thank you, ගොඩාක් thank you. හරිම රසයි. ලංකාවේ රහටම තිබ්බා. ආයි කියන්න දෙයක් නෑ. Thank you so much.